මොකේද? හරි නෑ. ඒක ලස්සනයි. ඒ දිග සාය අරන් දෙන්නේ. අර සුදු පාට එකද? ඔව්. අම්මෝ ඒකේ ලස්සනයි. ඔයාලට ඇඳුමක් පේන්න බෑ නේ අනේ අතට. එහෙම තමයි. ඉතින් ගෑනු ළමයි ඇඳුමක් ලස්සන බලන්නකෝ ඒක බලන්න. ඈ? නෑ. ඇඳුමක් පේන්න බෑ ඔයාලට. අනේ මට අරන් දෙන්න නෑ. ඈ? මොකද සුදු පාට එකද? ඉල්ල ගන්නකො ගිහිල්ලා දොර ඇරලා ඉල්ල ගන්න. වාව් බබා ඒක නම් ඇත්තටම ලස්සනයි. ඇඳුමක් පේන්න බෑ ඔයාලට අප්පා. එහෙම තමයි. ඉතින් ගෑනු ළමයි කොයි ගෑනු ළමයිත් එච්චර තමයි. ඔය ගෑනු ළමයි එච්චර තමයි කියන්නේ. දකින් දකින් ඇඳුම ඉල්ලනවනේ. එහෙම තමයි. ඉතින් ගෑනු ළමයි. ඈ? ලස්සන ඇඳුමක් දැක්කම ඉල්ලනවා. ලස්සන ඇඳුමක් දැක්කම ඉල්ලනවා. ඒක අරන් දෙන්න. දැන් පල්ලි ගිහින් පැනලා එන ගමන් අරන් දෙන්න. ඇත්තද? වෙන මොකුත් එපා? එපා මට අමාරුයි දැන්. අමාරු නම් මොකුත් කරන්න ගියේ නෑ නේ අමාරු වෙන්න. ආ මට අමාරුයි දැන් ටක් ගාලා. ඒක තමයි මම මොකුත් කරේ නෑ නේ අමාරු වෙන්න..